යකෝ ෆ්‍රී මෙහෙම ගේම් එකක් ගහන්න පුළුවන්ද කියපන්. ෆ්‍රී. රීසෙට් කරා බලමු වැඩ කරයිද කියලා බොයිස්. ආ නයිස්. මේක බලන්න. හිප් ෆයර් කරන ගමන් තමයි ඒම් කරන්නේ. ඒක PC players එකේ four finger players එකේ පුළුවන්. උඹ සෝරි බං. අර සෝරි උඹ කියලා දැක්කේ නෑ බං. ජෙනුයින්ලි මං හිතුවා අරූ කියලා. හැම වෙලේම කෝනර් එකක් ගන්නකොට එනිමි කෙනෙක් ඉන්න පුළුවන් හැම පැත්තකම එනිමිගේ හෙඩ් එක තියෙන තැනට හරි චෙස්ට් එක තියෙන තැනට හරි තමයි usually not the head, usually the chest තියෙන ලෙවල් එක පුරුදු වෙන්න ඕනේ. එසේ ඒ ලෙවල් එකට හැම වෙලේම ස්ලයිඩ් කරලා පීක් කරන්න තියෙනවා. ස්ලයිඩ් කරලා පීක් කරාම you can get kills like that. දැන් අර ස්පේස් එක එතන මං දැක්කේ නෑ මෙයා, ඒ හින්දා මං මැරෙනවා. But දැන් C එක බලපන්. හැම වෙලේම බලන්න මං කරන්නේ ස්ලයිඩ් පීක් දැක්කද? And හරි තැන තියාගන්න ඕනේ ක්‍රොස් හෙයාර්ස්. ඒ මේක එච්චර හොඳ එකක් නෙමෙයි මට අද. අච්චිට හාල් කරා. ඒ උඹ ටක් ගාලා රීස්පෝන් වුණා නේ මචං. ඒක තමයි. මැප් එක පොඩි වෙන. කොහෙද කොහෙද දැන් මේක බලමුකෝ. ෂොට් එකක් ගහලා we don't stay in one position. දැන් බලන්න. ෂොට් එක ගැහුවා මට වැදුනෙත් නෑ, but I'm moving away. Back slide එක. දැන් මෙතනත් ගහලා මං ආයෙ move වෙනවා. එහෙම තමයි ගහන්නේ. ඉතින් I did. වරදක් කරත් සිතකින් නෙවෙයි. දන්නවා කොල්ලෝ දන්නවා මේ ටික තමයි. ආච්චිට. ටික්කා. ඔව්. මට මේ ඔස්කා ගැන දුකයි බං. හරි අමාරුවෙන් ඌ ගහන්නේ. ඒ පට්ට ඩැමේජ් තියෙන SMG එක මොකද ටිකක්? ආ? උඹ ගාව තියෙන ඒවා පඩ කියපන් මචං. QQ9 තියෙනවද බලපන්. QQ9 පට්ට. Good damage. අර බං මේ නම් කාර් වගේ. ඔය මම මට මරා ගන්න බෑ බං. උඹට මට හිතෙන්නේ ස්කිල් ඉෂුව එකක් බං සිරාට තියෙන්නේ. අඩෝ අඩෝ කැත කතා කියන්න. ඔහොම කියන්න එපා ඉතින් නම්. බලන්න අඩෝ මූඩ කිව්වා වගේ එක. අපි දන්නවා like අපි අඳුරනවා තමයි ඒත් එහෙම කියන්නේ නෑ. මනුස්සයෙක්ට කියන්න හරි නෑ නේ. කියපන් අපි. ඔව් හරි මෙතෙන් ගහලා වරක් නෑ නේ බං අපි. ඔව් ඒක හරියන්නේ නෑ මචං. UAV recon. අම්මට උඩු ඒක නම් උඹට ගේන්න තිබ්බා. මොකක් හරි UAV වුණා. recon is standing by. අම්මා අඩෝ අඩෝ නෝ පැනලා තිබ්බ එක ඒක වටිනවා. අඩෝ නෝට පුළුවන් බං ඌ අර ඌ කැමති නෑ බං ඌ මේවා පට්ට ගේ ඌට. ඔව් බං ඌට ගේම් එක පොඩ්ඩක් ගේ. ඒකයි නැත්තම් ඕක දැන් ගහලා අපි. මෙහෙමයි මම නම් කියන්නේ ගේම් මෙන්න මෙතනත් පොඩි දෙයක් තියෙනවා. ඊළඟ කිල් එක රමේක මැරෙන විදිය බලන්න. ඇයි රමේක එහෙම මැරෙන්නේ? එයා පීක් කරන්නේ නෑ. එයා බලන්නේ නෑ. ඒකයි අවුල. Sentry gun. අඩෝ ඔය අඩෝ. මචං උඹලාට මං දන්නේ නෑ බං කියන්න පුළුවන් වචනේ. සෝරි බං. පුළුවන් විදියට කියපන්. අර ඒ කියන්නේ fucking noobs ලා බං ඔයගොල්ලෝ fucking noobs ලා බං. නෑ ඒක ඇත්ත මම දන්නවා. ඒක නිකන් මට නිකන් තේරෙන්නේ නෑ ඒ කියන කියලා. තේරෙන්නේ නෑ නේ බං. ඒ තරම. එච්චරට noobs ලා බං. නෑ මට ඒක තේරෙනවා ටිකක්. ඒ උඹට නිකන් අර වාගදුරු වගේ ඇති නේ අපිත් එක්ක. I understand, I understand. එයා බං. මම මේ ටික මට හිතෙන වෙලාවකට ඔය ටිකේ. මට හිතෙන වෙලාවකට ඔව්. කියන්න. කියපන් කියපන්. අපි අහන් ඉන්න ඔබ කියව. කියන්න පුළුවන්ද? මම ස්පෙක්ටේට් කරන්නද ඔයගොල්ලෝ ගහන එක බලලා? ඔයගොල්ලන්ට ගහන්න කැත තියෙනවා. කතා කියන්න එපා. මම කැත කතා ස්පෙක්ටේට් කියන්න කරන්න. වයසට කරු කරපන්. කියලා නිකන් කෑ ඒ කියන්නේ මචං ටික මේ රයොන් ටික කර තියෙන අර බලන් ඉන්න ආසාව. ඔව් අන්න ඒ සීන් නැtei පොඩි ඒ කක් කියන්නේ. ඒක තමයි ස්පෙක්ටේට් කරන්න ලෙවල් එකට එන්නේ ඒකයි. මට කවුද එකෙක් ගත්තා උඹනේ? ටික චෙයා පර්සන් කියලා කියන්නේ. දැන් මෙතනත් සේම් තින්. ෂොට් එක ගැහුවා. ඊළඟ ෂොට් එක මිස් වුණා මං ස්ලයිඩ් කරලා ගැහුවා. මෙතන මැරුණට. කරපු වැඩේ හරි. එක චෙයාර් පර්සන් කෙනෙක්. හොඳ නෑ මේ වැඩේ එයාද මට වෙන. මම නම් කියන්නේ ඒක හොඳ නෑ තමයි. ඉතින් but මෙහෙම I can't judge anyone at this point නේ මචං. ඔව් කියන්නේ ඔය නා it's the big 26 මචං. like මේකෙදි ජජ් කරන්න බෑ මොකක්වත්. දැන් මං හැම රෙද්දම ඉර දරාගෙන ඉන්නවා. Yeah නේ, take it with a pinch of salt. ඒක හරියන්නේ නෑ ඉතින්. ඒ කියන්නේ රටකට හරියන්නේ නෑ මේක. But මොනා කරන්නද? They're hurting. දැන් ඔබ බලපන් මුන්ට තෝ මරණ ඒ අස්. අර හැබැයි ටිකක් ෂොට්ස් වදින්නෙත් නෑ බං. මොකක් හරි බයිලා එකක් තියෙනවා. I told you this මචං. I claim this, okay? මූගේ මොකක් හරි සීන් එකක් තියෙනවා අපි නොදන්න ලයිව්. මෙතනත් එකක් තියෙනවා, මෙතන ජම්ප් කරලා ෂොට් එක ගහන එක. ජම්ප් ෂොට් එකත් හොඳයි. එතකොටත් රියැක්ට් කරන්න බෑ. අර අඩෝ මේ මූ ටික්කා. සුරේ බ්‍රෑන්ඩ් එක මොකද්ද ටික්කා? සුරේ බ්‍රෑන්ඩ් එක මොකද්ද ඔයා දාන්නේ? සුරේ බ්‍රෑන්ඩ්. ඔබ කපු ඊගමුව මහත්තයා සුප්‍රීම්ද? ඉන්දියන් බ්‍රෑන්ඩ් එකක් මහත්තයාට දුන්න ඕඩර් එක මොකද්ද? ඉන්දියන් එකක් නේ බං. ඉන්දියන් බ්‍රෑන්ඩ් එකක් බං. ඔය ලංකාවේ දාන්නේ නෑ බං. හිමාලයන් සුපර්. ආන්න ඒ වගේ බ්‍රෑන්ඩ් එකක් තමයි. ඒ අඩෝ මචං I shot at his face, okay? ඒක වැදුනෙත් නෑ. ආ දැන් බොරු ගාපන්. අරුට බබා හම්බ ආ. My water broke. ටිකක් හස බලන්න. අප්පා මේ මොනවද බං මේ? ඇයි? ඔයාට කියන්නේ බෝම්බ. ජයිල ගහනවා. මම ටිකක් දකිනවා මම මැරෙනවා..